මගේ මිතුරනේ, මම ගායනා කරපු ගීතිකා තියෙනවා. හැබැයි මෙන්න මේ කෙටි සංගීතය නම්, කෙටි ගීතිකාව නම් හුඟක් ජනප්‍රිය වුණා. 2018 මට මතක හැටියට මම මේ ගීතිකාව කෙටි සංගීතය ගායනා කරේ. ඉතින් මගේ නිර්මාණ අතුරින් වඩාත්ම මේ ගොඩක් ජනප්‍රිය වුණ කෙටි සංගීතයක් තමා මේක. ඒකේ බොහොම සරල පද කීපයක් තිබෙන්නේ. මං හිතන්නේ මීටු දෙකකින් විතර කියන්නත් පුළුවන්. ඔබත් මාත් එක්ක ගායනා කරන්න මේ වචන මතක තියාගෙන හැමදාම ඔබට ජීවිතේ ආශිර්වාදයක් වේවි. පිහිට සොයාගෙන ජේසුනි මම ඔබ වෙත ආවේ, සුවය ලබන්නයි ජේසුනි ඔබ ඉදිරියේ ඉන්නේ, බලය ලබන්නයි ජේසුනි මා සනසන්න ඉතින් පවින් පිරුණු මට කරුණා කරන්න ආදර ජේසුනි, පවින් පිරුණු මට කරුණා කරන්න ආදර ජේසුනි. ජේසු පිහිටයි. අහලා ඔය කියලා වෙනස අවබෝධ කරගන්න ජේසු අනිවාර්යයෙන්ම ඔබට ආශිර්වාද කරනවාමයි. ජේසු පිහිටයි.